한국의 무역 특성 කොරියාවේ වෙළඳාමේ විශේෂතා නැත්නම් ආනයන අපනයන විශේෂතා. 한국은 කොරියාව 무역 වෙළඳාමේ 의존도가 යැපෙන නැත්නම් යැපීමේ 높은 국가라고 할 수 있습니다. ඉහළ රටක් ලෙස හඳුන්වන්න පුළුවන්. 천연 자원이 ස්වාභාවික සම්පත් 부족하고 ප්‍රමාණවත් නෑ. 내수 시장이 දේශීය වෙළඳපොළ 작은 편이기 때문에 පොඩි නිසා. 한국 정부는 කොරියානු රජය 지속적으로 දිගටම 수출 අපනයන 주도 정책을 ප්‍රධාන ප්‍රතිපත්තියක් වශයෙන් 펴왔습니다. අරගෙන පැමිණියා. 이와 මේ හා 같은 සමාන 정책의 ප්‍රතිපත්තියක් 따라 අනුව. 한국은 කොරියාවේ 국제 ජාත්‍යන්තර 무역을 වෙළඳාමේ 통하여 මාර්ගයෙන් 성장하기 වර්ධනය වීම 시작하여 පටන් අරගෙන 2010 때에는 2010 අවුරුද්දේදී 무역 වෙළඳාමේ 규모가 ප්‍රමාණය 1조 달러를 ට්‍රිලියන් එකක් ඩොලර් 돌파하였습니다. ඒ දක්වා පැමිණියා. 한국의 කොරියාවේ 무역을 වෙළඳපොළ 부족한 අඩු 천연 자원을 ස්වාභාවික සම්පත් 수입하고 ආනයනය කරලා 이를 මෙය 혁신적인 නවීන සොයාගැනීම් 기술로 තාක්ෂණයකින් 가공하여 ඔපදමලා 고부가가치 බොහෝ ඉහළ මිලකින් යුතු 제품을 භාණ්ඩ 만들어 හදලා 수출하는 අපනයනය කරන 특성을 විශේෂතා 보입니다. පේනවා. 주요 ප්‍රධානතම 수입 ආනයන 품목을 භාණ්ඩ 원유 බොර තෙල් 천연가스 ගෑස් 철강 원자재 යකඩ අමුද්‍රව්‍ය 산업 කම්පැනි කිගේ යන්ත්‍ර 및 장비 හා උපකරණ 농산물 කෘෂි උපකරණ 및 හා 식료품 කෑම බීම 등이고 වැනි දේවල් වන අතර 주요 ප්‍රධානතම 수출 අපනයන 품목을 භාණ්ඩ 반도체 පොඩි පොඩි IC වර්ග ස්මාර්ට්ෆෝන් ස්මාර්ට්ෆෝන් 자동차 වාහන 조선 නැව් 석유화학 제품 රසායනික ද්‍රව්‍ය වලින් නිෂ්පාදනය කරන නැත්නම් හදන දේවල් බැටරි බැටරි 등입니다 වැනි දේවල්ය. 한국과 කොරියාව සහ 무역 වෙළඳ 거래를 ගිවිසුම් 가장 වඩාත් 많이 වැඩියෙන් 하는 කරන 국가는 රට නම් 중국이며 චීනය වන අතර 미국 ඇමරිකාව 일본 ජපානය 베트남 වියට්නාමය 등이 වැනි 그 뒤를 එයට පිටුපසින් 잇고 있습니다. පැමිණිලා තියෙනවා. 무역 වෙළඳ 의존도가 යැපෙන 높은 උසස් 한국은 කොරියාව 다양한 විවිධාකාර 국가와 රටවල් සහ 자유 무역협정을 නිදහස් වෙළඳ ගිවිසුම් 체결하여 අත්සන් කරලා 무역의 වෙළඳාමේ 장벽을 බාධක 줄이고 අඩු කරලා 글로벌 ගෝලීය 시장에서의 වෙළඳ පොළේදී 경쟁력을 තරඟකාරීත්වයෙන් 강화하고 있습니다. ශක්තිමත් වෙමින් පවතිනවා. 아울러 ඊට අමතරව 특정 විශේෂ 산업의 කම්පැනි 대한 පිළිබඳ 의존도를 යැපීමත් 낮추고 අඩු කරලා 새로운 අලුත් 시장으로 වෙළඳ පොළක් 진출하고자 අත්තිවාරම් දැමීම 수출 අපනයනය සියල්ලම 변화를 වෙනස් කිරීම විහේ පිණිස 지속적으로 එක දිගටම 노력하고 있습니다. උත්සාහ කරමින් සිටිනවා..